අයිබෝන් යාළුවනේ වෙල්කම් බැක් ටු kalyanijayalath channel. මම මෙතන දාලා තියෙනවා අලුත් මෝස්තර 5ක්. ඉතින් මේ මෝස්තර අතරින් ඔයාලට පුළුවන් කැමති මෝස්තරයක් තෝරලා කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඉතින් වැඩි දෙනෙක් තෝරන මෝස්තරේ තමයි මම එන සතිය ඔයාලට මහලා පෙන්නන්නේ. ඉතින් මම හිතනවා මේක ඔයාලට ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් හමු වෙමු ඊළඟ වීඩියෝ එකකින්. ඔයාලා හැමදෙනාටම සුබ දවසක්.